සංගමයක් විසින් එකම කණ්ඩායමක් විසින් ඡායාරූප සහ චිත්‍ර කියන ප්‍රදර්ශන දෙකක් සමගාමීව පවත්වන එකම සංගමය නැත්නම් කණ්ඩායම අපි සත්වයදීන්ගේ සංගමය. ඒක විශේෂ දෙයක්. ඒ වගේම තව දෙයක් තියෙනවා අපේ මේ ඡායාරූප අධ්‍යයන එකකෙත් චිත්‍ර අධ්‍යයන එකකෙත් උගන්වන උපදේශකවරු සියලු දෙනා ස්වේච්ඡාවෙන් තමන්ගේ වියදමෙන් ඇවිල්ලා ස්වේච්ඡාවෙන් උගන්වන්නේ. ඒ නිසා මේ ඡායාරූප පාඨමාලාව නැත්නම් චිත්‍ර අධ්‍යයනයේ සියල්ලම නොමිලේ සමාජිකයන්ට ලබා දෙන්නේ ස්වේච්ඡා පදනමකින් ඉදිරිපත් වෙලා ඉන්න අය. තමන්ට තියෙන එකම නිවාඩු දවස වෙන ඉරිදා දවසක් කැප කරගෙන ඒ උපදේශකවරුන්ට මගේ ස්තුතිය සහ ප්‍රණාමයත් මේ අවස්ථාවේදී මම පුද කර සිටිනවා. ඒ වගේම ඡායාරූප අධ්‍යයන එකකෙන් මම පටන් ගන්නවා. අපේ ඡායාරූප අධ්‍යයන එකකේ බොහෝ දෙනෙක් ඉන්නවා. ඒ ඡායාරූප දිහා බලනකොට අපිට පේනවා ඊ타ත්ම කුඩා සතාගේ ඉඳලා ඊ타ත්ම විශාල සතා දක්වා පරාසය මේ අයගේ ග්‍රහණයට හසු වෙලා තියෙනවා. ඒ වගේම සතුන් ඉන්න ආකාරය, ස්වභාවික පරිසරයේ වේශාන්තරණය වෙලා ඉන්න ආකාරය, ඒ වගේම සතුන්ගේ විවිධ චර්යාවන්, ඒ වගේම විශේෂ අවස්ථාවන් නිරූපණය කරන්නට ඡායාරූප වලින් පුළුවන්කම තියෙනවා. අපි දන්නවා ගොඩක් වෙලාවට ඡායාරූප ශිල්පියෙකුට තියෙන්න ඕනේ සවිශේෂී ගුණාංගයක් තමයි ෂණිකව ක්‍රියාත්මක වීමේ හැකියාව. එහෙම නැත්නම් අපි කියනවා තීරණාත්මක මොහොත ග්‍රහණය කර ගැනීම කියලා. ඒ තීරණාත්මක මොහොත ග්‍රහණය කර ගැනීමට අපේ ඡායාරූප ශිල්පීන් සමත් වෙලා තියෙනවා. ඒක සමහර ඡායාරූප දිහා බලනකොට අපිට පේනවා සතුන්ව යම් යම් ඊ타ත්ම නිමේෂයකදී විතරක් වෙන්නන්නේ යම් චර්යාවන් යම් අවස්ථාවන් ඡායාරූප විතරක් නෙවෙයි ඊ타ත්ම පැහැදිලි ඡායාරූප විදියට ඡායාරූපගත කරන්න ඕන් සමත් වෙලා තියෙනවා. ඒකෙන් අපිට පේනවා අපේ ඡායාරූප අධ්‍යයන එකකේ කොයිතරම් හොඳට ඉගෙන කරාද, ඒ වගේම කොයිතරම් හොඳ විභව ශක්තියක් මේ සමාජිකත්වයේ තුල ඡායාරූප ශිල්පීන් වශයෙන් තියෙනවාද කියන එක. ඒක නිසා ජාතික මට්ටමේ ඕනම මට්ටමකට අපේ ඡායාරූප ශිල්පීන් සම මට්ටමේ ඉන්නවා කියන එක අපිට බොහොම සතුටෙන් ප්‍රකාශ කරන්න පුළුවන්. ඊළඟට අපි චිත්‍ර අධ්‍යයන එකකේ කියත් යමක් කිව්වොත් ඒ මමත් සම්බන්ධ අධ්‍යයන එකකයක්. ඒක නිසා මට ඡායාරූප අධ්‍යයන එකකට වැඩිය යම්කිසි අත්දැකීමක් චිත්‍ර අධ්‍යයන එකකේ තියෙනවා. චිත්‍ර අධ්‍යයන එකකත් ක්‍රියාත්මක වෙන්නේ ලංකාවේ කිසිම චිත්‍ර ඉගැන්වීමේ ක්‍රමවේදයකට වඩා අපිටම අනන්‍ය වෙච්ච ක්‍රමවේදයකට. ඒ තමයි ඕනම දවසක කෙනෙකුට එන්න පුළුවන්, ඕනම වයස් මට්ටමක කෙනෙකුට එන්න පුළුවන්, ඕනම මාධ්‍යයකට කැමති කෙනෙකුට එන්න පුළුවන්. අපි සීමාවල් දෙකයි දාලා තියෙන්නේ. එක සීමාවක් තමයි අඳින චිත්‍ර යථාර්ථවාදී චිත්‍ර වෙන්න ඕන, සතුන්ගේ ශාකවල පරිසරය නැත්නම් රියලිස්ටික් වෙන්න ඕන කියන එක. දෙවෙනි දේ තමයි ඒවා වනජීවීන්ට අදාළ දේවල් වෙන්න ඕන කියන එක. මේ දෙක විතරයි අපි බලන්නේ. එක එක වයස මට්ටමේ අය ඉන්නවා. ඒ වගේම එක එක අධ්‍යාපන මට්ටමේ අය ඉන්නවා. චිත්‍ර ඇඳීම පැත්තෙන් අපි කිසිම සුදුසුකමක් පෙර සුදුසුකමක් විදියට හිතන්නේ නැහැ. ඒ වගේම ඒ ශිල්පියාගේ ක්‍රමවේදය අපි ඔප්නංවනවා මිස අපේ ක්‍රමවේදයකට අපි ඒ අයව තල්ලු කරන්න උත්සාහ කරන්නේ යන්තම්වත්. අපි දකිනවා ඒ අය කොහොමද අඳින්නේ, ඒ අය පාවිච්චි කරන රුචි මාධ්‍ය මොනවද, ඒගොල්ලෝ අඳින්න රුචි සතුන් ශාක නැත්නම් පරිසරය මොකද්ද, ඒ අනුව අපි ඒලව ඉදිරියට ගෙන යන්න තමයි කටයුතු කරන්නේ. ඒක නිසා මේ චිත්‍ර අධ්‍යයනයකකියත් අර වගේම සුවිශේෂීතාවයන් කීපයක් තියෙනවා. ලංකාවේ මම දැනුවත්ව මේ විදිය චිත්‍ර උගන්වීමක් වෙන තැනක කරන්නේ නැහැ. ඒ වගේම වනජීවී චිත්‍ර උගන්වන අවුරුද්දක් පුරා පවතින එකම ස්ථානය අපේ ශ්‍රී ලංකා තරුණ සත්වවේදීන්ගේ සංගමයේ චිත්‍ර අධ්‍යයන එකකය. මේ අධ්‍යයනයේ දෙකම අවුරුද්ද පුරාම තියෙනවා. අවුරුද්දේ ඕනම දිනක කෙනෙකුට අලුතෙන් එකතු වෙන්න පුළුවන්. ඒ අලුතෙන් එකතු වෙන එක්කෙනාව බොහොම කඩිනමින් තමන්ගේ දැනුම යාවත් කැලේ ඉඳ කරලා ගන්න ඒ උපදේශකවරු කටයුතු කරනවා. එතකොට මට මේ කාරණේදී විශේෂයෙන්ම කියන්න දෙයක් තියෙනවා. ඇයි අපි ඡායාරූපකරණයට, ඇයි අපි චිත්‍රකරණයට මෙතරම් තැනක් දෙන්නේ? නැත්නම් මෙතරම් අපේ සුවිශේෂීත්වයක් හිමි වෙලා තියෙන්නේ කියලා. හේතුව තමයි අපේ සංගමේ පරමාර්ථය අධ්‍යාපනය තුළින් සංරක්ෂණය කිරීම. එතකොට දැනුවත් කිරීමේදී දෘශ්‍ය මාධ්‍ය ඉතා විශාල කාර්යභාරයක් කරනවා. අපි දන්නවා කතා කරන මාධ්‍යයට වැඩිය, ලියන මාධ්‍යයට වැඩිය ඇහෙන් දකින දේ කෙනෙකුට ග්‍රහණය වෙනවා. ඒක නිසා අපි චිත්‍ර තුළිනුත් ඒ වගේම ඡායාරූප තුළිනුත් කරන්නේ සංරක්ෂණයේ පණිවිඩය සමාජගත කරන්න.
මේ චිත්‍ර ලස්සන නම් ඒ චිත්‍රය තුල ඉන්න සතා ගැන. ඡායාරූපයේ සුවිශේෂී නම් ඡායාරූපයේ තුල තියෙන සතා ශාකය වස්තුව පිළිබඳව සමාජය සැලකිලිමත් වෙනවා. ඒ සැලකිලිමත් වීමත් එක්ක මේවා ආරක්ෂා කරන්න ඕන්න පෙළඹවා ගන්න අපිට පුළුවන්කම ලැබෙනවා. ඒක නිසා මේ චිත්‍ර සහ ඡායාරූප වලින් කරන්නේ ලස්සන පෙන්වන එක හෝ අපේ හැකියාවන් පෙන්වන එක හෝ පමණක් නෙවෙයි අපේ සංගමයේ ප්‍රධාන තේමාව වෙන අධ්‍යාපනය තුළින් සංරක්ෂණය කියන පණිවිඩය සමාජගත කිරීම.